හයි කොහොමද? ඔන්න අද අරන් ආව මං පොරොන්දු වෙච්ච ganache එක හදන විදිය. මේ තියෙන්නේ whipping cream. අනිත් පැත්තේ තියෙන්නේ dark cooking chocolate. මං අරන් තියෙන්නේ Arnold's කියන බ්‍රෑන්ඩ් එකම තමයි මං අද පාවිච්චි කරන්නේ. එතකොට ඔය පෙන්නන්නේ මම බ්‍රෑන්ඩ් එක යූස් කරපු. එතකොට මම මේ ඔය කටින් බෝඩ් එකයි පිහියයි පෙන්නුවේ. ඒ කටින් බෝඩ් එක මම මේ කේක් වැඩවලටම පමණක් ගත්තු එකක්. ඒකට වෙනම එකක් පාවිච්චි කරන්න. ඉතින් මං ඔතෙන්දී අරන් තියෙන්නේ whipping cream ග්‍රෑම් 200යි chocolate ග්‍රෑම් 200යි. ඔයගොල්ලන්ට ඒ කියන්නේ මං කියන්නේ එකට එක රේෂියෝ එක තමයි මෙතන පාවිච්චි කරන්නේ. මම අද හදපු විදිය තමයි කියන්නේ. මේ ganache එක දැන් මම ඔය whipping cream එක මයික්‍රෝවේව් එකට දාලා ගෙනාවා. පුතේ ශුෂ් කැමති කෙනෙකුට ඕක මයික්‍රෝවේව් එකක් නැති කෙනෙකුට පුළුවන් ඔය whipping cream එක පිච්චෙන්නේ නැති පෑන් එකකට දාලා රත් කරලා ගන්න පුළුවන්. හැබැයි උතුරලා යනකම් තියන්න එපා. මොකද whipping cream එක පිච්චෙන්න පුළුවන්. whipping cream එක රත් වුණාම ඔයගොල්ලන්ට උඩින් හුමාලේ එනවා දැක්කම ඔෆ් කරලා හැබැයි ළඟම ඉන්න ලිපේ තිබ්බ වෙලාවෙ ඉඳන් පිච්චෙන්න දෙන්න එපා, හැඳි ගගා ඉන්න. ඊට පස්සේ ඒ උණු whipping cream එක අරන් chocolate එකට වක් කරන්න පුළුවන්. ඊට පස්සේ ටික වෙලාවක් තියන්න whipping cream එක එකයි chocolate එකයි එකට සම්බන්ධ වෙනකන්. ඊට පස්සේ ඒක නිකම්ම ඔම හැඳි ගෑවම දිය වෙලා යනවා. මයික්‍රෝවේව් දාන කෙනෙක් නම් whipping cream එක තප්පර 20න් 20ට හෝ 30න් 30ට මම තප්පර 30න් 30ට දෙපාරක් දාලා ගත්තා. දාලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඕක ඔය විදිහට මික්ස් කරලා කැමති කෙනෙකුට ඕකට රම් එසෙන්ස් දාගන්න පුළුවන්. නැත්නම් වැනිලා වුණත් දාගන්න පුළුවන්. මම රම් එසෙන්ස් දාගත්තේ. තේ හැඳි භාගයක් විතර තමයි මම රම් එසෙන්ස් නෙමෙයි මම රම් දාගත්තේ. තේ හැඳි භාගයක් වගේ දාගෙන තමයි ගත්තේ. ඉතින් ඊට පස්සේ ක්ලින් රැප් එකකින් මම ඕක හොඳට ওই විදිහට ganache එකේ වදින විදිහට වහලා අරන් තියා ගන්නවා. හදිස්සියෙන් පාවිච්චි කරන්න ඕන කෙනෙක් නම් ෆ්‍රිජ් එකේ දාලා ගන්න. දැන් මම ganache එක හදාගත්තේ ඔන්න ওই විදියට පයිප් කරගන්න. ඉතින් හදිස්සි කෙනෙකුට ඕනනම් ඕකට තව chocolate add කරගෙන ඕක තික් කරගන්නත් පුළුවන්. හැබැයි එහෙම අවශ්‍ය නැහැ. හදලා ටිකක් වෙලා තිබ්බම පැය දෙක තුනක් තිබ්බම ganache එක සෙට් වෙනවා. ඒ නැත්නම් දැන් මම වගේ හදිස්සි කෙනෙක් ඉන්නවනේ ඕක ෆ්‍රිජ් එකේ දාලා ගත්තනම් ඒත් සෙට් වෙනවා. ඊට පස්සේ ওই විදිහට ලස්සනට පයිප් කරගන්න පුළුවන්. ෆ්‍රිජ් එකේ දාලා අරන් ඕන්ට වැඩි කල් වෙලා නම් ආයෙ පොඩක් ඩබල් බොයිල් හරි මයික්‍රෝවේව් එකට හරි දාලා ගන්න. ඉතින් ඕක තමයි මට ganache එක ගැන කියන්න ඕන උනේ. ඔය මම ganache එක හදන එක ක්‍රමයක්. ඉතින් ඕක අපිට ෆ්‍රෙෂ් මිල්ක් වලින් උත් හදන්න පුළුවන්. ඒ රෙසිපීස් හිමීට ගේන්න කැමති කෙනෙක්ට මේක බලලා හදාගන්න පුළුවන්. රෙසිපි එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, අමතක කරන්න එපා. ගිහිල්ලා එන්නම් හැමෝටම ශලෝම් සුබ දවසක්.